අනේ පොඩි නිලමෙතුමා, මේ ඇත්තටම අපි මෙහෙ ඉන්න පිටත් වෙලා ඉදදී තමයි මේ පොඩි නිලමෙතුමා ඒ කට්ටිය අපි උස්සගෙන ආවේ. මේ ඇත්තම ඇත්තමයි ඒ කිව්වේ. ඇයි නිලමෙතුමයි උනට මේ අපිව මෙහෙම දනගස්සලා තියෙන්නේ? සද්ද නවත් තහන් සද්දේ දඹර එකපාරක් කවනේ සද්ද නවත්ත ගන්න කියලා. සද්ද දාන්න තියාගත්තා මෙතන. අපි ඊර ගියා ඔය සුගත් කියන කෙනා බලන්න ඔෆිසර්. ඒ මනුස්සයා මේ අපිට බොහොම හිතවත් කෙනෙක්. අනික මේ අපිට මිනිස්සුන්ට එහෙම කරදරයක් කරන්න කිසිම ඕනාවක් නැහැ. අනික ඔෆිසර් ඕගොල්ලෝ ඇහුවේ නැද්ද යාගෙන්? දැන් ඕගොල්ලෝ නත් අපි හොයාගෙන මෙහෙම ලොකේෂන් වලට එනකොට අපේ කට්ටිය උනාද තයිනේ අපිට මොකක් ප්‍රශ්නයක් තියනවා කියලා. අනික මේ ගොසිප් එකෙන් දැනගත්තොත් එහෙම අපිට හැමදාම මිනිමරු ලේබල් ගන්න තමයි ඉඳ වෙන්නේ. තත්ත්වය අපිට පැහැදිලි. ඒත් ඉතින් එහෙමයි කියලා අපිට රාජකාරීන කරන්න බැරි නෝන. අනික අර මනුස්සයාට ඊයරා හොඳටම අමාරු වෙලා ICU දාලා තියෙන්නේ. ඒකෙම තේරෙන්නේ බරපතලකම. හරි ඔෆිසර්, මෙහෙම කරන්නකෝ. දැන් මොනව හරි අහන්න දෙයක් තියෙනවා නම් අපෙන් දැන් අහන්න. එහෙම නැත්නම් අපි පොලිසියට ගිහලා කට උත්තරයක් දෙන්න. හා අයියා අයියා රෝ මැරිලද දන්නේ නැහනේ. දන්නේ මොකක් කරේ කේසයක් තියෙනවනේ. මොන අය කරන්නේ අපි? අයියා අපි මොනරි ආවිද දන්නේ නැහනේ. කොහොම බය වෙලා වගේ ඉන්න එපා. මූණ හිනාව තියාගන්න පුරුවට. මේ බය වෙලා වගේ පෙන්වන්න එපා. අරු අපිව පාවල දුන්නේ නැත්නම් පොලිසියෙන් අපිට අහන්න දෙයක් නැහැ. අයියා අරුට අය අපේ පැත්ත පලා තින්න දෙන්න එපා. ආය ආවත් මම ඔකට ගහනවා අපතයා. මෙයා කිව්ව නේද රීදුරු? ඔව් සර්. මේ සිද්ධිය වෙලා තියෙන්නේ පෙරේද දවල් දෙකට විතර. එතකොට තමයි කොහෙද හිටියේ? මෙහෙම තමයි සර් හිටියේ. මෙහෙ හිටියේ. එතකොට වාහනේ කොහෙද තිබ්බේ? මෙතනින් එහා පල්ලෙහා පාරේ. පල්ලෙහා පාරේ තිබ්බේ සර්. පල්ලෙහා පාරේ. එතකොට තමයි වාහනේ කවට කී පාරක් ගියාද? උදේ මෙහෙට ඇවිල්ලා ආයේ මැඩම් එක්ක අහපව් ගෙදර යන්න වාහනේ ළඟට ගියාට පස්සේ දෙයියන් පස ආයේ වාහනේ ගාවට ගියේ නැහැ සර්. ගියේ නැහැ සර්. බොරු කියන්න එපා. අනිත් එක සර්, මෙතන හිටපු ඕන කෙනෙක් දකින්න ඇද්ද සර්? ඕන කෙනෙක්ගෙන් අහලා බලන්නකෝ සර්. දවල් මම තේ බොන වෙලාවේ මැඩම්ගෙන් යතුරු අරගෙන අර අතන මේ අර ඇඳුම් එහෙම තියෙන ආට් රූම් එකේ එතන යන තැන තියෙනවා සර්. මේ ඇණයක් එතන එල්ලුවා. මේ එතන මේ ඕන කෙනෙක්ට පේනවනේ සර්. මේ යන ඕන කෙනෙක්ට එතන යනකොට පේනවා. මේ මම හිතන්නේ මෙතන ඉන්න කට්ටිය දකින්නේ තිස එතන එල්ලලා තියෙනවා. ආයේ ගෙදර යනකම් මේ ඒක එතනින් ගත්තේ නැහැ සර්. එතකොට තමුන් කොහෙද ඉන්නේ? අර ගොල්ලන්ගේ බොඩි මේස. සෙක්ෂන් එකේ සමා වෙන්න ඕන. මේ මෙතන වැඩි ඉවර නම් මේ මියාව පොඩක් එහා පැත්තට යවන්න පුළුවන්ද? මොකද ඊගව සීන් එකේ මෙයා ඉන්නවා. හොඳයි, තමුන්ට යන්න පුළුවන්. හැබැයි ඔය කරන කොටස කරලා ඉවර වෙලා දැනගම කට උත්තරයක් දෙලා යන්න. හරි, දෙන්න සර්. ඉතින් දෙය යමු. නව ක්ලෝස් අප් ට්‍රිපල් ෆ්‍රෙෂ් ෆෝමියුලා. නැවුම් බවක් සහ සුපිරි ආරක්ෂාවක් සමග. මොකද ඔබ? මොකද මේ දනගාගෙන මොකද? වාඩිලා. නිලමෙතුමා, අපිට මෙහෙම කරන්නේ දැන් පිළිවෙතවා කිව්වනේ වාඩි වෙන්න කියලා. වාඩි වෙන්නකො. මෑ යන්න කට්ටි එන්න තැන.
ඇයි බං අපි කතරගම දෙයියෝ කියලා දන්නේ මුන් හිතන් ඉන්නේ එකපාර අත්තහයකින් වැඩ කරන්න මල්ලි මේ මෙන්න මෙන්න මේ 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 තියෙන යාළුවා කියලා මේ අඩෝ කියලා තියෙන්නේ ඒක තමයි ඔබේ ඩයලොග් එක මෙතින් හරි බලා ගන්න හරි මේ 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 මේක හරියට කරොත් දිගටම යන චරිතයක් කියලා කතා වුණා එහෙනම් හොඳට කරහන් ආ මල්ලි යාළුවට සප්පයක් දියන් ආ මම අනිත් බබ්බු ටික නලවල එන්න ඇඟිල්ලෙන් අයිනක උන්ගේ වැඩක් ගන්න බෑ අඩෝ ඒ මරුනේවා ගා යකෝ චරිතයක නමක් තියෙන දෙවස් තියෙන චරිතයක් කියලා කියන්නේ ගා අනික බං මේ දිගට දිගට යනවා කියලා කියන්නේ බං වැඩේ ආතල්නේ ඔබ එකගයිනේ එකඟ වෙන්න බැරි වෙයි අයියෝ දිගයි නෙමේ බලන්නකෝ හරි හරි බං ජීවිතේ මිනිස්සු හැමදාම කොටට කොටට කතා කරන්නේ නැහනේ දිගට කතා කරන ලාවලුත් තියෙනවා ආ නෝරියා එකපාර කලබල වෙන්න එපා උඹ උඹ මේ කන්සෙප්ට් එක මුලින්ම ඔළුවට දාගනි. හරි මුලින්ම සමස්ත අර්ථය ඔළුවට දාගනි. දාගෙන නිකන් කීපම් බලන්න. නෑ වැඩේ දිනේ සිංහලෙන් කියලා දෙමළෙන් අර ඔළුවට දාන්න කිව්වම ටිකක් මට අමාරුයි. ඒකයි තින් ප්‍රශ්නේ අප්පා. බ්‍රද. යකෝ කොලේ අතන හම්බෙච්ච වෙලේ ඉඳන් නිකන් උඹ බෑ ගන්න එපා. නෙගටිව් නේ. පොසිටිව් එක. මේ හම්බෙච්ච චාන්ස් එක බලන්න පාවිච්චි කරපන්. හරි? හරි උඹ ලයින් එක ගණන් ගොතව වෙලා ඇතිනේ අපි ප්‍රැක්ටිස් කරමු. උඹ මට කීපම් ලයින් එක. එඩ මොකද්ද බං ඔය උඹ කරන ඉගෙන වැඩේ ගෑනුන්ට තුවක්කුව දික් කරන්න එන්න මේ අපේ යාළුවගේ කෙල්ල ඒක අපි ඔක්කොගේම නංගිනේ කැතයි අයියා මං කියනවා කැතයි නෙමෙයි යකෝ වස කැතයි ඔහොම බ්‍රද ඔහොම කියන්න එපා බං යකෝ උඹ චරිතයක් කරන්නේ මනේ ගා හිතපන් යකෝ මේ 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 ලයින් එකේ අදහස හිතපන් බං උඹේ යාළුවා හරි මං ගනින් බං ඔය හිතපන් මේ යාළුවාගේ කෙල්ලට වෙඩි තියන්න අපේ කාට උඹ ටෝක් කරන්නේ ආ මනේ උඹ හිතපන් දැන් මෙහෙම ඉන්නවා කියලා බං ඌ දිහා බලන් උඹ ටෝක් කරන ඒ අදහස අරගෙන කියලා බලපන් එඩෝ උපයයි මේ මල්ලි තමයි අර යාළුවා චරිත කරන්නේ මිනිහා කරයි හරි ප්ලේ එක පස්සේ හදා ගන්න පුළුවන්. දැන් ඔය දෙමස කියනවා. තාමේ මට සේ තාම ඩයලොග් ටික හරියට මතකේ නැහැ. ඒකයි. හරි ඉතින් ඒ මතක නැතුණාට කමන්නේ. තමුසට පුළුවන් ද බැයිද කියලා මම බලා ගන්නම්. තමුස දැන් කොලේ බලාගෙන දෙමස කියනවාකෝ. කියන්න. බලන් කියන්න මල්. අවුලන්න. හරි. ඇඩ දෙබංගුවේ කරන කැත වැඩ මේ ඔහොම කියලා හරියන්නේ නැහනේ ওই රහසින් සද්ද නගලා කියන තමුසේ කාටද ওই දෙබස් කියන්නේ ඇහෙන්නේ නැහනේ ගැම්මෙන් කියහන් ගැම්මෙන් මංගේ හරි සද්දර කිය ඇගන ඇඩ මොකද දෙබංගුවේ කරන කැත වැඩ ගෑනුන්ට තුවා කෝදි කරගෙන එන්නේපා මේ අපේ නාදකින් විතර මොකද ওই තමුසේ මේ ගෙනත් තියන්නේ මේ හොඳයි කියලා මත් කොහොම හරි ගොබ්බියෝ දෙන්නේ තුන් දෙනෙක් ගෙනල්ලා මගේ දවස කනවා. සමාවෙන්න මේ එහෙම කතා කරන්න එපා සර් මොකද දන්නවද මේ ජනුයිනේ සර් මෙයාට පිටපත හම්බුනේ තාම බලා ගන්නවත් වෙලාවක් තිබුණේ නැහැ නේ. යකෝ බලා ගත්තත් ඔච්චර තමයි මූ හොඳ චණ්ඩියෙකුට නෙමෙයි අනිත් එක බම් මේ අර බණ්ඩාරනායක පිළිමය වගේ ඉඳන් ඔහොම දෙබස් කියලා හරියන දනේ අම්මපා මට එන තරහක් තව ලොකු කණුක් කතා කරන්න එනවා. සර් මේ හරි මෙයාම දැන් චරිතර ගැලපෙන්නේ නැත්නම් ඔයාලා වෙන කෙනෙක් චරිතර දාගන්න සර් හැබැයි ඉතින් මේ ඔහොම නිකන් සෞතුර කතා කරන්න එපා. මොකද මේ එකපාර පිටපතක් දීලා ලයින් එකක් කියන්න කිව්වම ඉතින් ඕන එකේ කනහත වෙනවන්නේ. මේ නිකන් මේ මැෂින් එකක් නෙමෙයිනේ සර්. ඔවා නිකන් එහෙම සෞතුර කතා කරන්න එන්න එපා. නෑ ඇයි අයියේ නේ. මේ ආණ්ඩකෝ මේ මට මේ චරිත රඟපාන්න ඕනේ නෑ. මම මේකට ආසත් නෑ. හරි සර්. හරි අවුලන්නේ. හරි. මම උඹේ හාට වයන්. දැන් උඹ කවුද මට උපදෙස් දෙන්න? මේ මෙන්න මේ ගස් ගෙඹ දෙන්න පන්නලා දාපන්. මොක කහ ගන්නවා නියපොත්ත නෑ. එනවා මම ලොකුකම් කතා කරන්න. මොකද්ද සර් ඔයා කියන්නේ? දැන් මේ නියපොත්ත නැහැ කියලා සර් අපි ඔයාගේ අතපල්ලෙන් වැටලද? ආ? අපි මෙතෙන්ට ආවේ බං නිකන් මේ කාටවත් බද්දලකම් කරන්න නෙමෙයි හරිද මුට කියලා දෙන්න ඒක. යකෝ අපි මෙතෙන්ට ආවේ ආට් එකට දෙන්න ලව් එක හින්දා. ආට් කරන්න මෙතෙන්ට ආවේ. යකෝ මේ නිකන් බඩු විතර කතා කරන්න එපා ඔයි. අයියා. හරි පන්තුරා මූ. මල්ලි අනේ මල්ලි
සංසුන් එයා මේ අපේ උපශාන්ත අයියා නේ බං. උපශාන්ත නෙමෙයි තෝ උපුල් ශාන්ත වුණා තොටපදිරි නෑඩෝ. අයියා. අයියකෝ. අපි මේකේ ආට් කරන්න ආවේ හරිද උඹට පදිරි වෙන්න නෙමෙයි ආවේ. මේ නූර් යමන් අරද අපි අපිට මේ උඹලට පදිරි වෙන්න ඕනේ අපි ගිහලා වීදියෙන් අපි ගොඩ හැමු බං. උන්ට පදිරි වෙන්න ඕනේ. හැබැයි සර් මතක තියාගන්න ආයි අපි යන පාරකවත් ගිහිලා හු වෙන්නකෝ. ඔන්න අම්මප කියන අහුණුතුම ඉන්නේ අපේ චරිතට සුදුසුම නළුවා. මේ මල්ලිව ගන්න. මේ සුදු මල්ලියේ ඔයාට අපි වෙන චරිතයක් හරි ගස්සලා දෙන්න. මෙයාව ගන්න මරු ඈ. මරු. මයනවා. නෑ මට ඕනේ නෑ ඒක. නෑ අයියා යන්න අන්නකෝ මේ අන්නකෝ මේ. දැන් අරන්නේ ප්‍රශ්නේ. නිකන් බුරුට වලිය දා ගන්න ඕනේ නෑ යන්න ඕකේ. නෑ මං කරන්නේ නැහැ සර් පිස්සු මට. පිස්සුද බං? මේ ඔයා කාට අපිට කියා ගන්න බැරි ටික තමයි ඔබ කිව්වේ. හොඳ වැඩේ. ඒක අපි මීක් නැතුව හිටියේ. යකෝ මේ අතට හම්බෙච්ච chance එකට පයින් ගහනවද බූරුවෙක් වෙන්න එපා. බ්‍රද මට කරන්න බෑ බ්‍රද ඒක මට හම්බෙච්ච චරිතනේ මුට එපා නම් මුට නැත්තම් මටත් එපා ලොවෙත් එපා. නෑ එහෙම කතා කරන්න එපා ඔයා. අයියා ඔයා ගිල සීන එක ලෑස්ති කරන්න. එඩම් අයියා නේ කෙච්චරයි. මමනේ කියන්නේ ඔයා යන්න මම විශ්වාස ඔයා ඉන්න කොපට කටවාගෙන. මේ හරි අපි කරමු කරමු හරි අපි ලෑස්ති වෙමුකෝ. මොනා එපා කතා කරමු අයියෝ මේමයි ඔයාලා හොඳයිනේ. ඔය පේනවනේ ඔයාලා ලැස්සෙන්ට රඟපාන්න පුළුවන්නේ. එපා කතා කරන්න බෑ යන් ලැස්ති වෙන්න යන්. තියෙන ඇඳුම් වල අලුත් පෙනුම රැකගන්න කම්ෆර්ට් මූඩි භාගයකින් කලක් පවතින අලුත් පෙනුමක්. අනේ නිල මෙතුමා අපි පොරොන්දු වෙච්ච විදිහට පිටපතකුත් හදාගෙන ආවනේ. අපි ෂූටිනුත් දාගෙන තිබ්බෙ නිල මෙතුමා අපි පොරොන්දු කෙරුවේ නෑ නිල මෙතුමා. ජුලි බලි ආල ප්‍රශ්නේ මුරු දේරු කළා දීපා. දැන් නිල මෙතුමා ඔය වැල්වට අරන් යවුවේ නෑනේ. නිල මෙතුමා ආන්නේ අපි ඉන්න තැනට අර කළු පාට කාර් එක ආවේ ඇයි කියලා. ඇයි ආවේ කියලා. අපි දැන් කොහෙද දියුරන්න ඕනේ කියලා කියන්නකෝ. දියුරන්නම් අපි එහෙම දෙයක් දන්නේ නැහැ. ඒක නිලමෙතුමා. ඒතර පන්සලක් නේ. පන්සලට කොච්චර වාහන ඇවිත් යනවද? ඔව්. අනික නිලමෙතුමා මේ Tamanටම කියලා වාහනේ දින කවුරුත් අපි අඳුරන්නේවත් නැහැ. අපේ නෑදෑ එක්ක වාහනේ තිබ්බේ ඔය වගේ අහිංසක ත්‍රිවිල් එකක් විතරයි. අනේ ත්‍රිවිල් එක නම් තියාගන්න එපා නිලමෙතුමා. අයියෝ මේ ආදරේ කරවත් අද කියමලි. චුම්බල අඩේ ගනවත්ද කියලා බලන්න. අඩේ බලන් ඉඳ බෑනේ. අඩේ ගනවත්ද කියලා. මේ අඩේ නවත්තනවාකෝ. නවත්තනවා. අඩන්න තියාගත්තා. බල පිරිමි නේද බෑ? නිලමෙතුමා. ඇත්තරම අපි අහිංසක කොල්ලෝ ටිකක්. කොල්ලෝ? ඔය කියන කිසි කෙනෙක්ව අපි දන්නේ නැහැ ඇත්තරම. ඉතින් අපි පොරොන්දු වුණා වගේ ෆිල්ම් එක කරලා දෙන්න ආවනේ. නිලමෙතුමා එතෙන්ටත් ඇවිත් මගෙන් අපිව දාලා ගිහිල්ලා දැන් අපි වැරද්දක් කරා වගේ අපි පලින් ගන්න හදනවා. ඔව්. පොරොන්දු චිදිර කරානේ. නේ මැනික. අප්පච්චි. ඔව්. ළඟම ඉඳලා තියෙන නේද? මේගොල්ලෝ මේ පොරොන්දු චිදිර චිත්‍රපටය කරාද මැනික? පොරොන්දු චිදිර කරාද? නෑ ඉතින් අප්පච්චි අපි කතා කරගත්තනේ මේක ලොකුවට කරන්න. ඉතින් අපිට පුළුවන් මේගොල්ලන්ටම කියලා එක කරගන්න. අර කරපේකට චිත්‍රපටි කියන්නේ. ඔහමත් ෆිල්ම් කරනවද අප්පච්චි? මුන් බොරු කාරයෝ. නිලමෙතුමා බලලා හොඳ විදියක් කියන්නකෝ. අපි ඕන විදියකට කරලා දෙන්න. ඒ වුණාට ඉතින් මේ අපි වැටලා තියෙන මාරුවෙන් පොඩ්ඩක් ගොඩ දාලා දෙන්න. ඔව්. මේගොල්ලෝ මේ දවස්වල මහලු කුඩ කරනවානේ. මේගොල්ලෝ. දැන් අපි ඔය කරපු විදිය හොඳ නැත්තම් නිලමෙතුමා ප්ලෑන් කරලා කියන්නකෝ කරන්න ඕන විදිය. අපි ඒ විදියට කරලා දෙන්න. එදා ඉතින් ඇත්තම කලබලෙටනේ කරේනේ. අනේ නිලමෙතුමා මම දෙන්නම් අපේ බඩු ටික අපිට දෙන්න පුළුවන්. හරි. චිත්‍රපටි කතාව වෙච්චරයි. මැනික යන්න. චිත්‍රපටි කතාව වෙච්චරයි. චුල්බල මේගොල්ලන්ගේ අර මං ආපු ටික දැනගන්න ගාවි ප්‍රශ්න කරලා. පොඩි ගොල්ලෝනේ එකපාර මේ එල්ලන්න ගහන්න යන්න එපා. හිමීන් ප්‍රශ්න කරන්න. එකපාර එල්ලන්න ගහන්න යන්න එපා. හරි. පොඩි ගොල්ලෝ. Dove moisturizing milk hatherin ekak saha Nutriserum magin damages repair karai. Dove intense repair. Ekakki oka api aawa. Sena wallila. ඔන්න මේකක්කේ අපේ මේ කතාවල අක්ක සන්තෝෂි වැඩිකමට අද
වැද්දවලට අපිට බත් එහෙම නැති කරන්න හදන්න එපා වුණා. අනේ මේ උයන එක නම් මොකද්ද ඉතින්? මොකද්ද කතාව කියන්නේ? නැකේ අපි උත්සවයේ වැඩ සේරම කතා බහ කරගත්තා. අපි සැලසුම් කරලා තියෙන්නේ දැන් අපේ එකාට ගමේ උන්ගෙන් උපහාර උත්සවයක් තියන. අප්පච්චි නියමයිනේ. අක්කේ ගමේ උන් ඔක්කොම බොක්කෙම ෆුල් සබ් එක දෙන්න ලෑස්තිලා ඉන්නේ. රේක අක්කට කරන් දීනේ මෙච්චරයි. ඔය සහස්රලා මන්දාකිණිලා ඔය ලුකු ලුකු නළු නිලි සෙට් එකක් ඉන්නවනේ. අන්න උන් ටික අපිට ගමට ගෙනල්ලා දෙන එක විතරයි කරන්න ඕනේ. හරිද? මේකයි මල්ලි දැන් ඉතින් ඔය ඔය කියන පරක්කුවට ඔය සේරම කට්ටිය ගෙන්න ගන්න එක නම් එච්චර ලේසි වෙන්නේ නැහැ. නෑ නෑ. කලබලයක් නැහැ. මේ මොකද දැන් අපි මේ අපේ වැඩේ පොඩ්ඩක් අපිට කරගන්න පහසුයි නේ අක්කේ. මේ කල්තියා සූදානම් වුණාම ඒකයි. මං කියන්නේ දැන් මේ ඔය ඔක්කොම ගෙන්නගෙන නටනවට වැඩිය දැන් මේ අපේ ගමේ කට්ටිය ඔක්කොම එකතු කරගෙන මේ ඕනෝනෝනේ තින් රේඛාක කතන්දර දෙකක් නේ කියන්නේ ඈ. දැන් ඔයා කැමති නැද්ද ඔය කොළඹින් එන බයිස්කෝප් කාරයෙන් ඉස්සරහා අපේ මේ ගමේ එකගේ හැකියාව පෙන්නුම් කරනවට? බැරි වෙලා හරි අපේ එකෙකුට අවස්ථාවක් ලැබුණොත් ඒකෙන් කාටද නම්බුව? අපේ කාටනේ ඌවනේ ඉස්සෙන්නේ. හරි දැන් මේ මේ මල්ලි උඹලා මොනවද කරන්න හදන්නේ කියපන්කෝ. මෙහෙමයි අපි කියලා තියෙන්නේ ගමේ උන්ට ඔය හදිසියට කරන්න පුළුවන් මොකක් හරි නැටුමක් හරි ගායනයක් හරි අන්න එහෙම දෙයක් පුරුදු වෙලා ඉන්නයි කියලා. මේ ඔක්කොටම කලින් අපේ සුදුත් එක්ක කතා කරලා නම් බලන්න ඕනේ. හරි කලබලයක් නැහැ. ඔයා හීන් සැරේ කතා බහ කරලා අපිට උත්තරයක් දෙන්නකෝ. ඔන්න අපි ගම වටේම ඇනවුස්මන්ට් එකක් ඇවලා මුළු ගමම එදාට ගෙන්නනවා රේකක්කේ. ආයි මොනාද අයියේ මතකනේ එකපාරක් ගමේ චිත්‍රපටයක් ෂූට් කරන්න ආපු වෙලාවේ බෝම්බයක් ගැහුවාම මැරිලා වැටලා ඉන්න කැමති කට්ටිය එන්න කියලා කිව්වාම මුළු ගමම ඇවිල්ලා හිටියේ. ආන්න කතාව අක්කට මතකයිනේ ඈ. අන්න ඒ විදිහට එදාට අපි ගමේ උන් ඔක්කොම ගෙනල්ලා බස්සනවා මේ වැඩේට. හරි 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 අම්බල දෙන්නට බොන්න මොන හරි හදාගෙන එන්නම්කෝ. හැබැයි අපි කොහොම හරි කරමු ඔක්කොටම කලින් මම අපේ සුදුත් එක්ක කතා කරලා දිනයක් හරි ගස්සලා දෙන්නම්. හැබැයි හෙට අනිද්දා නම් ඔන්න බැරි වෙයි. නෑ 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 ඒකට කමක් නෑ. අපිට ඉතින් මේ මාසේ බැරි වුණොත් ලබන මාසේ කරමු. හරි ඉන්නකෝ. හැමදාම හදන රොටිවලට B විටමින් පෝෂණය එක් කරන්න මාමයිට් බ්‍රෙක්ෆාස්ට් පාට්නර් කරගන්න. කැතර කරන්න පාඩු අමුසලා නිකන් අය මම නිකුමට වගේ යන්නේ. දැන් ඔයාට මේ ඩයලොග් සිමින් කියන්නේ මේ රියසල් නිසා නැත්නම් අයියෙන් කියනවා නේද? හැබැයි ඔළුවට දාගන්නව නේ. හරි හරි වැඩි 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 කැතරට කරන්න එපා අඩු. හලෝ හයි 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 වැඩකද? ඔව් මේ අද පොඩි පොඩි ෂූටින් එකක් සෙට් වුණා වට. ෂූට් එකක්? ආ අර ගියා කියලා කිව්ව අයියලගේ ඩ්‍රාමකද? ඔව්නේ. ඇත්තටම අද මට නිකන් ලයින්ස් එහෙම තියෙන පොඩි කැරක්ටර් එකක් ප්ලේ කරන්න හම්බුණා. දැනත් මේ මේකේ ලයින්ස් බල බල හිටියේ. බොරු කියන්න ඕනේ නැහැ නේද මං? මාත් ආසයි ඉතින් කරලා බලන්න කොහොමද කියලා. ඒක දැක්ක ගමන් ඔයා ගිහිල්ලා సౌందర్యව මෙහෙම බදාගත්තා. අනිත් පැත්ත හරවලා උස්සලා ගෙනල්ලා කාර් එකට දාගන්න එච්චරයි. ඔය ගන්න බෑයි. මේ සරුතින දැන්. උදාලා කියන වචනේ මන්ද දෙයියන්ගේ වචන වගේ විශ්වාස කරනවා. දෙයියන්ගේ වචන වගේ විශ්වාස කරනවා. හැබැයි වචනේ වෙනස් වෙලා තිබුණොත් එහෙම දෙයියන්ටත් යකා නගිනවා. දෙයියන්ටත් යකා නගිනවා.